ස්ට්‍රේට් එක ගන්න මට පරක් වුණා. මම මෙතන ලෝ ඔප්ෂන් එකක් ගන්න ඉඳී බලන්න. උඩට આવොත් මම තප්පරටක් ඇතුළත මම ගන්නවා. රයිට්. මම ට්‍රේඩ් එක ගන්නවා. හරි. මම ට්‍රේඩ් එක ගන්නවා. මොකද මේක ලෝ ඔප්ෂන් එකක් ගන්න මම ඔයාලට කිව්වා වගේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් OTC මාකට් එකේ වැඩ කරන්නේ නැහැ. මට ට්‍රේඩ් මම OTC මාකට් එක අනිවාර්යයෙන් මේ වගේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් එකකට මාකට් එක ආවොත් අනිවාර්යයෙන් මම ට්‍රේඩ් එක ගන්නවා. ට්‍රේඩ් එක මට මිස් වුණා. ඒ වුණාට ආයෙ උඩට ආපු හින්දා මම ට්‍රේඩ් එක ගත්තේ. බලන්න තව හේතුවක් තමයි ඔයාලට මම කිව්වා වගේ කලින් වීඩියෝ එක මම කියලා තියෙනවා. මෙතන හැදිලා තියෙන ඩබල් টොප් එක. ඒ ඩබල් টොප් එක වැලිඩ් ඩබල් টොප් එකක්. හැබැයි මේ chart pattern අර pattern මේ pattern OTC මාකට් එක ගැන හිතන්න එපා වැඩි. මේක normal මාකට් එක ගැන අනිවාර්යෙන් බලන්න. හරිද? බලන්න. ඩබල් টොප් එකක් තියෙන්නේ. ඔයාලට හොඳට පේනවා මේ තියෙන ලස්සනට හැදිලා. කිසි කතාවක් නෑ මාකට් එක පල්ලෙහාට යනවා. අනික මේකේ ස්ට්‍රොං සෙලිං ප්‍රෙෂර් එකක් තියෙනවා මෙතන. මාකට් එක ෂුවර් පල්ලෙහාට යනවා. මම ඒකයි එතන දෙනකම් මේ ඉන්නේ ට්‍රේඩ් එක ගන්න. අපි දවස් දැන් මතකයි විදියට දවස් මේ වගේ යන්නේ. ට්‍රේඩ් එක මම වීඩියෝ අප්ලෝඩ් කරන දවස වෙනස් වෙයි. මේ තියෙන පල්ලෙහා ඩේට් එකත් එක්ක බලා ගන්න දවසයි ටයිම් එකයි. මොකද මට අප්ලෝඩ් කරන්න වීඩියෝ එක පොඩ්ඩක් එඩිට් කරන්නත් ඕනේ. එඩිට් කළාම තමයි එඩිට් කරනවා කියන්නේ මගේ මේක ඉන්ට්‍රෝ එක ඇඩ් කරලා ඒ ටික කරන්න ඕනේ. ඒකට පොඩි වෙලාවක් යනවා. සමහරක් දවස්වලට නිදිමතයි ඔය හින්දා මම තමයි ඒව කරන්නේ නැත්තේ. මම මේක 100ට ගේනකම් අපි කරමු. 100ට ගෙනල්ලා පුළුවන් වුණොත් 200ටත් ගේමු. ඔයාලට මොන හරි දැනගන්න තියෙනවා නම් ඕන වෙලාවක අහන්න. මෙහෙම තමයි මගේ ට්‍රේඩින් සෙටප් එක යන්නේ. තව තියෙනවා මම මේකකට විතරක් ට්‍රේඩ් කරන්නේ නැහැ. මම අනිවාර්යෙන් ස්ට්‍රැටජිස් හැමදාම වගේ يعني එක ස්ට්‍රැටජියක් එකම දවසේ ඒ දිගටම කරගෙන යනවා. ඒ ස්ට්‍රැටජිය කොතනද වැඩ කරන්නේ කොතනද වැඩ කරන්නේ නැත්තේ ඒව බලනවා. තමයි ඒක මං දන්නවද නැද්ද කියලා තීරණය කරන්නේ. ඔයාලත් මං කියන්නේ හොඳට ස්ටඩි කරන්න. හැම ඔයාලගේ තියෙන ඔය මොකක් හරි කවුරු YouTube එකේ තියෙනව බලන්න. හැම ස්ට්‍රැටජි එකක්ම වැඩ. හැබැයි කොතනද වැඩ කරන්නේ කොයි වෙලේද වැඩ කරන්නේ කොයි වෙලේද වැඩ කරන්නේ නැත්තේ. ඔන්න ඔය තුන හොඳට බලාගන්න. මාකට් එකේ මාකට් ඕපන් කරන ටයිම් තියෙනවා, ක්ලෝස් කරන ටයිම් තියෙනවා. ඔයාලා හැමදාම ට්‍රේඩ් කරනකොට එකම වෙලාවක තෝරගන්න try එකක් දෙන්න. අමාරුයි. ගොඩක් අමාරුයි. ඒ වුණා try එකක් දෙන්න. බැරි වෙන එකක් නැහැ. මම ඔයාලට හැමදාම මම මේ එකම දේ කියන්නේ මොකද? ඒ දේ කරන්නේ නැති හින්දා. ඒ දේ කරනවා නම් ඔයාලා ලොස් වෙන්නේ නැහැ. මම ඔයාලට කිව්වා දවසට එක ට්‍රේඩ් එකක් දාගෙන යන්න. මම ඩොලර් 50න් පටන් ගත්තේ. දැන්ට ඩොලර් 77ක් තියෙනවා. පළවෙනි ට්‍රේඩ් එක මට දාන්න බැරි වුණා. ඒ කියන්නේ මේ රෙකෝඩ් කරගන්න බැරි වුණා. පළවෙනි ට්‍රේඩ් එක හෝ දෙක. ඊට පස්සේ දෙකටම මම රෙකෝඩ් කරගෙන තිනවා. මම ඒව අනිවාර්යෙන් දානවා. දාලා ඔයාලා බලන්න. කියන්නේ මම ට්‍රේඩ් එක ගන්නේ මේ වගේ තැන්වලදී OTC මාකට් එකේ ට්‍රේඩ් කරන විදිය වෙනස්. නෝමල් මාකට් එකේ ට්‍රේඩ් කරන විදිය වෙනස්. මොකද නෝමල් මාකට් එකට මට තාම සෙට් වෙන්න වෙලාවක් හම්බුන්නේ නැහැ. මගේ නිවාඩු දවසක මම නෝමල් මාකට් එකේ අනිවාර්යෙන් ට්‍රේඩ් එකක් දාලා පෙන්නන්න. අනිවාර්යෙන් කරනවා. එහෙනම් හැමදාම කරගෙන යනවා. ඔයාලා බලන්න ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් ඕන වෙලාවක අහන්න. මම තව ඊට පස්සේ මේක 100ට හරි 200ට හරි ගෙනල්ලා account එක. ඊට පස්සේ සීරීස් එකක් කරමු. අපි candle pattern, candle වර්ග ඔය ටික අපි කරමු. මට වෙලාවක් තිබ්බ නැහැ. හුඟ කාලයකට පස්සේ තමයි මම ආයි YouTube channel එකේ වීඩියෝ දාන්න පටන් ගත්තේ. මම හිතාගෙන ඉන්නවා දිගටම දාන්න. මහේෂුත් ඉන්නවා එහෙන්. මහේෂ් ගොඩක් වෙලාවට එයා ફોකස් කරලා තින්නේ forex පැත්තට. එයාගෙන් forex අපිට දැනගන්න පුළුවන්. ගොඩක් දේවල් එයා දන්නවා. මාත් ස්ටඩි කරන ගමන් ඉන්නේ. එයා තමයි මගේ මෙන්ටර්. එයාත් එක්ක තමයි වැඩ කරන්න හිතාගෙන ඉන්නේ. forex වලට අපි කොහොම හරි මේ හැමදේම ෆලෝ කරනවා. ඔයාලට මම කියන්නේ ඉගෙන ගන්න. ඕනම දෙයක් free of charge. බය වෙන්න එපා ඕන දෙයක් කියලා දෙනවා. හරි අපි යනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. මම අනිත් ඒවා මම ඔයාලට අප්ලෝඩ් කරලා තියන්නම් YouTube එකේ. ඔයාලා ෂේප් එකේ බලන්න ටයිම් එකක් ලැබිච්ච ලාවට කැමති වෙලාවක බලන්න. අනිත් එක ට්‍රේඩ් කරනකොට මම කිව්වා වගේම මයින්ඩ්සෙට් එක තමයි ගොඩක්ම වැදගත්. ලොස් වෙනවා. ලොස් වෙන එක නවත්තන්න බෑ. ලොස් වෙන එක කවර් කරගන්න ගිහිල්ලා තව ලොස් වෙනවා. ඒ කියන්නේ 5ක් දාලා 15 10ක් කරගන්න යනවා.
10ක් කරගන්න ගිහිල්ලා ඒ 10 නේද 15ක් නැතුලා ඔයා බලපුවම 15ක් නැති වුණා. ඕක ඊළඟ එකෙන් හොයාගන්න පුළුවන් කොහොම හරි. කියලා තව එකක් දානවා. තව එකක් දානකොට ඒ 15 ඩබල් කරලා දැම්මන් පස්සේ ඔයා මාටින්ගේල් නම් කරන්නේ ඔයා ඉවරයි. ඊට පස්සේ ඔයා ඉමෝෂන් ඔයාට කන්ට්‍රෝල් කරගන්න බෑ. ඔයා කොහොමද තියෙන්නේ රුපියල් මොකද රියල් දෙකද තියෙන්නේ සෝරි ඩොලර් දෙකද තියෙන්නේ ඩොලර් දෙකෙන් හරි කොහොම හරි account එක ගොඩ ගන්න බලන අන්තිමට නැත්තරම නැති වෙනකන් ඔයා දන්නේ නැහැ ඔයා lost වෙලා කියලා. කවදාවත් එහෙම කරන්න යන්න එපා. මම මේ කියන දේවල් පොඩ්ඩකට follow කරලා බලන්න. පොඩ්ඩකට කියන්නේ මාසයක් follow කරලා බලන්න ඔයාලට තේරෙයි ඔයාලගේ trading වල වෙනස මොකක්ද. ඔයාලා ට්‍රේඩ් එකක් ගත්තම lost වුණා නම් එදා ඒ ට්‍රේඩ් කරන ලැප් එක හරි ෆෝන් එක හරි අය උබන්නවත් එපා මුකුත් කරන්න එපා. එක්ක ඔයාට හිතෙනවා නම් එහෙම කරනවා එතනින් යන්න ෆෝන් එක හරි ලැප් එක හරි දාලා ඔයා යන්න. කොයි හරි ගිහිල්ලා යාළුවොත් එක්ක හරි ඉඳලා සෙල්ලම් කරලා මොකක් හරි කරලා ආයෙ එන්න. මොකද ඔයාට ගෙදරින් ගියොත් ඔයා ට්‍රේඩ් කරන තැන ඉඳියොත් ඔයාට තව එකක් දාන්නම හිතනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඒක සාමාන්‍ය දෙයක්. හරි ගයිස්